වෙල්කම් කියලා පිළිගන්නවා emoney with nee YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ මම කලින් වීඩියෝ එකේදී කිව්වා pinterest ad එකක් හරියටම place කරන විදිය, pinterest එකේ ad එකක් හරියට run කරන විදිය කියලා දෙනවා කියලා next වීඩියෝ එකේදී. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක. ඉතින් අපි බලමු හරියටම කොහොමද pinterest එකේ ad එකක් run කරන්න කියලා. ඔය pinterest එකට ගියාන් පස්සේ මේක දෙවාට මුලින්ම pinterest business account එකක් හදාගෙන තියෙන්න ඕන. හරිද? ඔයාලට pinterest ගැන knowledge එකක් නැත්නම් මම pinterest marketing ගැන කතා කරලා තියෙන playlist එකක් තියෙනවා, අනිවාර්යෙන් මේක බලන්න. මම ඒකේ link එක පහල දාන්නම්. ඉතින් මෙතන ads කියන එකට ගියා. මෙතන create ad කියන එක දුන්නා. create ad කියන එක දුන්නායින් පස්සේ මේ විදිහට welcome to pinterest ad manager කියන එක දීලා තියෙනවා. ඉතින් මම මේ account එක UK විදිහට හදාගත්තු නිසායි මේ United Kingdom විදිහට පෙන්නන්නේ. United Kingdom British pound විදිහට. හරි, මේ තියෙන මගේ තවත් Pinterest account එක. ඉතින් මෙතන මම United States dollar විදිහට දෙනවා. ඊට පස්සේ next දෙනවා. next දුන්නාන් පස්සේ advertisement agreement එකක් අපිට එහෙම දුන්නාන් පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ඉස්ලාම් පෙන් මේ කියලා තියෙනවා brand awareness කියන එක. ඉතින් brand awareness එකේදී වෙන්නේ අපේ මොකක් කර තියෙන brand එකක්. හරිද? example එකක් ගත්තොත් emoney with nee. හරි, මොකක් හරි brand එකක් promote කරන්න පුළුවන්. promote කරනවාද කියලා අහන්නේ. ඊට පස්සේ consideration. මේකෙදී අපිට අපේ website එකකට එහෙම නැත්නම් affiliate link එකකට traffic එක generate කරනවාද කියලායි මේකෙන් අහන්නේ. මේකේ අහන්නේ අපි වීඩියෝ පින් වලට views ගන්නවද කියලායි මෙතනින් අහන්නේ. ඉතින් මම මෙතනදී මගේ affiliate link එකට traffic එක ඕන නිසා මම මේක click කරනවා. හරිද? ඉතින් මම ගෙදර නෙමෙයි ඉන්නේ, පොඩ්ඩක් background noises තියෙනවා. ඒක වැඩි ගණන් ගන්න එපා. ඊට පස්සේ මෙතන අපිට campaign name එකක් අහනවා. හරිද? campaign name එක මම දෙන්නම්. weight loss camp. හරිද? weight loss camp. ඉතින් මෙහෙම දීලා මෙතනදී අහනවා campaign status එක. ඔය අනිවාර්යෙන් මේක active දෙන්න ඕන. මොකද active දුන්නොත් තමයි ඔයගේ ad එක active වෙන්නේ. ad එකක් ඉතින් අපිට බලන්න නෙමෙයි ad එකක් හදන්නේ. අනිත් අයට බලන්න. මේක pause කරලා තිබ්බොත් ඔයගේ ad එක visible වෙන්නේ නැහැ. අනිවාර්යෙන්ම active වෙලා තියෙන්න ඕන. ඊට පස්සේ මෙතන අහනවා campaign budget එක. campaign budget එක per daily campaign budget එකක් විදියටද එහෙම නැත්නම් lifetime campaign budget එකක් විදියටද කියන මෙතන select කරන්න ඕන. lifetime දැම්මොත් ඔයා මේ දාන ගාන විතරයි මුළු ad campaign එක run වෙන කාලය පුරාවටම කැපෙන්නේ. දැන් daily කියන එක මම select කරලා තියෙන්නේ. මෙතන මම දානවා $10ක්. ඔයාලට කැමති ගානක් දාන්න පුළුවන්. මෙතනදී අහනවා run continuously. එහෙම නැත්නම් run on specific date. දැන් මෙතන run on specific date දුන්නාම අපිට මේක ad එක run කරන්න ඕන කාලපරාසය select කරන්න පුළුවන්. දැන් මෙතන 2022 දෙවනි මාසයේ 22 ඉඳන් මම මේක දානවා 26 වෙනකම්. හරි, මේ time range එක ඇතුළත ad එක run කරන්න කියලා තමයි මම මේකෙන් දාලා තියෙන්නේ. හරි, run on specific date කියන එකයි දෙන්න ඕන. එහෙම දීලා ඉවරලා මෙතන continue කියන එක දෙන්න ඕන. continue කියන එක දුන්නාන් පස්සේ මෙතන අපිට ad group එකක් අහනවා. මෙතනදී ඔයාලට දීලා තියෙනවා reconnect with users, find new customers. මෙතනදී ඔයා දෙන්න ඕටින් reconnect with users කියන එක. හරිද? ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙතනදී 8 million monthly audience එකක් එනවා. හරි, මේ ad වලට. මට මේ ලකුණු පැත්තේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන audience list. හරිද? ඒක optional දෙයක්, ඒක අත්‍යවශ්‍ය නැහැ. හරිද? ඊට පස්සේ මෙතන අනිවාර්යෙන්ම දාන්න ඕන දෙයක් තමයි මේ keyword කියන එක. හරිද? keyword කියන එක select කරලා මම ඒක ආයෙ පෙන්නන්නම්. මෙතන මේ interest and keyword කියන එක select කරාන් පස්සේ ඔයාලට මේ පහළ බලා ගන්න පුළුවන් enable interest and keywords කියන එක. හරිද? දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහේ කොටසක් එනවා. මෙතන මම type කරනවා. දැන් මගේ niche එක weight loss නේ. මෙතන weight loss කියලා type කරනවා. weight loss කියලා type කරන් පස්සේ මට මේ විදිහට result එක බලා ගන්න පුළුවන්. හරිද?
health weight loss මෙන්න මේක. හරිද? හරිද? මෙතන තියෙනවා add keyword කියලා එකක්. හරි මේ add interest කියන එක මෙතන තියෙනවා add keyword කියලා එකක්. ඔන්න බලන්න වෙන දේ. මම මෙතන weight loss කියලා type කරනවා. weight loss කියලා type කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ පහළ මේ keyword ටිකක් බලා ගන්න පුළුවන්. මම weight කියලා type කරා. weight කියලා type කරාම weight loss කියලා type කරාම කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. weight කියලා type කරාම health fitness මෙන්න මේ වගේ keyword ලොකු ප්‍රමාණයක් පෙන්වනවා. මම මේ ඔක්කොම ටික මෙහෙම add කරගන්නවා. add කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ දකුණු පැත්තේ කොච්චර traffic එකක් එනවද කියලා පෙන්වනවා. ඉතින් මේ keywords ටික මම ඔක්කොම add කරනවා. ඉතින් කවුරු හරි කෙනෙක් මේවා type කරොත් ඉතින් මගේ ad එක පෙන්වන විදිහට තමයි මම මේක හදන්න යන්නේ. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මෙතන මේ demography කියලා එකක් තියෙනවා. මෙතනදී demography කියන එකට ගියා. මම මෙතන custom කියන එක දුන්නා. හරිද? custom කියන එක මෙතන තියෙනවා bidding කියලා එකක්. මේකේ automatic කියන එක ඔයා දෙන්න. මොකද දැන් USA වලට නම් පොඩ්ඩක් bid range එක වැඩි. හරිද? ඔයා මොනවද Microsoft Bing එකේ වැඩ කරා නම් ඔයා එකට experience එකක් ඇති. මම මේක automatic කියන එක දෙනවා. ඒක recommend. හරිද? ඊට පස්සේ මෙතන මේ උඩ තියෙනවා පොඩ්ඩක් gender කියලා එකක්. මම ඒක select කරනවා. gender කියන එක select කරලා pick a specific gender. pinterest එකට වැඩි හරියක්ම එන්නේ female traffic එකක් නිසා මම මේ tick දෙක අයින් කරනවා. හරිද? specific age මම මෙන්න මේ ages අයින් කරනවා. හරිද? මේ ages අයින් කරනවා. all US location දෙනවා. එහෙම දීලා මම මෙන්න මේ pin එක select කරගන්නවා. ඒ විදිහට pin එක select කරගෙන මෙතන publish කියන එක දෙනවා. publish කියන එක දුන්නායින් පස්සේ ඒ විදිහට pin එක select කරගත්තායින් පස්සේ මෙන්න මේ විදිහට අපේ pin එක පෙන්වනවා බලා ගන්න පුළුවන්. හරිද? මෙන්න මේකට තමයි මගේ මම traffic එක drive කරන්න හිතාගෙන ඉන්නේ. මේක තමයි මගේ destination link එක. මෙන්න මේක දීලා මම publish කරනවා. publish කරාන් පස්සේ මෙන්න මගේ business information ටික දාන්න වෙනවා. business information ටික හරි billing information ඒව දාලා වාට වාගේ ad එක publish කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා හිතනවා. මොකක් හරි clear නැති තැනක් තියෙනවා නම් පහළ comment section එකේ හරි එහෙම නැත්නම් මගේ WhatsApp කරා හරි මට message එකක් දාන්න. මම උත්තර දෙන්න. ඉතින් ඔයා තාමත් emoney with nee channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තමයි channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you. ගිහිල්ලා